පණ දුන්න අය මෙතන ඉන්නවා. කොයි කවුරු වුණත් මුලදි මුලදි අවංක වෙනවා. බොළඳ කතා කියනවා, කඳුළු පෙරන් අඬනවා. කොහොමත් අපි හොඳ නම් අපිට හොඳට හුකෝලා යනවා. කෙල්ලගේ පතිවත ඉතුරු කරයි හනිමූන් එකට. කොල්ලව පේන්නේ ඒකිට හෙන පොන්නය ලෙසට. කොහෙවත් ඉන්න එකෙක් එක්ක මේ කියනවනේ හොරට. කෙල වෙලාම යන්නේ දෙන්නගේ කුළුඳුල් පෙමට. නරක එකා හොඳ එකාට ඇවිත් හුකෝලා යනවා. හොඳ එකා කට්ට කාලම ඌ කැරියෙක් වෙනවා. පස්සේ ඌ තව එකෙක්ව හොයන් හුකෝලා යනවා. මේ හුකන ලෝකෙ නොහුක නොහිටියොත් හික වෙනවා. නරක එකා හොඳ එකාට ඇවිත් හුකෝලා යනවා. හොඳ එකා කට්ට කාලම ඌ කැරියෙක් වෙනවා. පස්සේ ඌ තව එකෙක්ව හොයන් හුකෝලා යනවා. මේ හුකන ලෝකෙ නොහුක නොහිටියොත් හික වෙනවා.